මයි බෝවන් කියලා පිළිගන්නවා SLTech YouTube channel එකෙන් ගේන තවත් වීඩියෝ එකක් එක්ක මම මේ වීඩියෝ එකෙන් ගේන බලාපොරොත්තු වෙන්නේ Microsoft package එක free download කරලා install කරන විදිය. වීඩියෝ එකට යන්න කලින් ඔයා තාම මාව subscribe කරලා නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා මාව subscribe කරන්න. මේ වීඩියෝ එකට like එකකුත් දාන්න. බලලා ඉවරලා ඔයාගේ යාළුවන්ටත් බලන්න මේක share කරන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට. මම මුලින්ම පළවෙනියට දාලා තියෙන link එකෙන් ඔයාලා මෙන්න මේ site එකට එන්න ඕන. මම මේකෙන් කියලා දෙන්න Office 2016 Pro Plus download කරගන්න විදිය. මේකේ තව ඒවා තියෙනවා Office packages. තාම Office 365 නම් මේකට අප්ලෝඩ් කරලා නැහැ. ඉක්මනට ඒකටත් අප්ලෝඩ් කරයි. මේක මම දැන් ඩවුන්ලෝඩ් කරලා පෙන්නන්නම්. මුලින්ම අපි මේකේ යටටම යන්න ඕන. මෙන්න මෙතන තියෙනවා 32 bit 64 bit කියලා. ඒක බලාගෙන නම් ඔයාලා this PC එක right click කරලා properties යන්න ඕන. එතන තියෙනවා ඒක මගේ 64 bit හින්දා මෙන්න මේ 64 bit එක මම තෝරනවා. මෙන්න මේ page එකට අපි ආවට පස්සේ මේක download කරගන්න අපිට තව softwares දෙකක් ඕන වෙනවා. මම මේ software දෙකේ link දාලා තියන්නම්. මෙන්න මේ IDM කියන software එක download කරගන්න ඕන අපි. ඒක මම දෙවෙනි link එක විදියට දාලා තියන්නම්. මෙන්න මෙතනින් අපි download කරගන්න ඕන එක. මේක click කරාම මේ file එක download වෙනවා. මම ඒ කලින් download කරලා තියෙන හින්දා මේ විදියට පෙන්නන්නේ. නැත්නම් ඔයාලට එතනින් download වෙනවා. download වුණාට පස්සේ ඔයාගේ web browser එකේ more tools ගිහිල්ලා එතනින් extension කියන එකට යන්න ඕන. ඒ extension වලින් මෙන්න මෙතන IDM කියලා තියෙනවා. ඒකේ මෙන්න මේ tick එක දාන්න ඕන. නැත්තම් ඒක වැඩ කරන්නේ නැහැ. කලින් වීඩියෝ එකේ වගේම මේකටත් අනිවාර්යෙන් අපිට WinRAR software එක ඕන. ඒකත් ඔයාලට ඒකේ link නුම් මම මෙතනින් දාලා තියන්නම්. මේක free download කරගන්න පුළුවන් ඔයාලට මෙතනින්. download වෙනවා කියලා 64 bit නම් මේක download කරගන්න, 32 bit නම් මේක download කරගන්න. මේ දෙකම normal softwares විදියට ඔයාලා download කරගන්න ඕන. ඊළඟට අපි මේ page එකට යමු. මේකට ගියාට පස්සේ අපිට විනාඩි 10ක් ඉන්න ඕනේ. ඒක දැන් ගිහිල්ලා මගේ මෙන්න download now button එක click කරාට පස්සේ මෙන්න මේ එන message එකෙන් send anyway කියන එක දෙන්න. ටිකකින් අපේ download එක පටන් ගන්නවා. මෙන්න අපේ message එක ආවා. මේක එතනින් start download දෙන්න. මේක GB 1.9ක් වගේ තමයි වෙන්නේ. මම මේක download කරලා තියෙන හින්දා ආපහු මේව කරන්නේ නැහැ. මේක මෙතනින් මම cancel කරනවා. ඊට පස්සේ ඔයාලට මෙතනින් download වුණාට පස්සේ පොඩි box එකක් එයි. එතනින් ඔයාලා open folder කියන එකට යන්න ඕන. මම ඒක download කරපු නැති හින්දා මට ඒක පෙන්නුවේ නැහැ. ඒක save වෙන මෙන්න මේ compose කියන folder එකේ download folder එක ඇතුලේ තියෙන. එතන මෙන්න මේ I get into PC Microsoft Office 2016 කියලා file එකක් තියෙනවා. ඒක extract here දෙන්න ඕනේ. මේක ටික වෙලාවක් යනවා. මම මේකට මෙතනින් skip කරන්න. මේකට ඔයාලගෙන් password එකක් ඉල්ලුවොත් igetintopc.com කියලා දෙන්න. ඔයාලට මේ විදියට extract වුණාට පස්සේ මෙන්න මේ විදියට බලා ගන්න පුළුවන් අපේ file එක. මේක right click කරලා open කරගන්න ඕන. ඊළඟට මෙන්න මේ මෙතන තියෙන disk image එක ISO file එක. ඒක right click කරලා extract here දෙන්න ඕන. yes all දෙන්න ඕන. ඒකත් extract වෙනවා අපිට බලා ගන්න පුළුවන්. මම මෙතනිනුත් skip කරන්න. හරි දැන් ඒක extract වෙලා ඉවරයි. ඔයාලට යටිම බලා ගන්න පුළුවන් setup text කියලා එකක්. ඒක right click කරන්න ඕන.
ඊට පස්සේ අපෙන් මේකට accept ඉල්ලනවා. ඒකට accept දෙන්න. ඊළඟට ඔයාලට බලා ගන්න පුළුවන් අපේ setup එක run වෙනවා. මෙතනින් අපි agree වෙන්න ඕන මේකට. ඊට පස්සේ continue දෙන්න. මෙතනින් install now කියන එක දෙන්න. මේක දැන් install වෙනවා. මේ install එක ටික වෙලාවක් යනවා. මම ඒකින්ද මෙතනින් skip කරන්නම්. මගේ installation එක ඉවරයි. මට මේකට කියන්න මතකුණා අනිවාර්යෙන් මේක කරන්න කලින් ඔයා data off කරන්න ඕන කම්පියුටරේ. මම ඒක disconnect කරලා තියෙන්නේ. මෙතනින් continue online කියලා download වුණාට පස්සේ message එකක් එනවා. මේක දෙන්න ඕනේ නැහැ. මෙතනින් close කරලා දාන්න. ඊට පස්සේ අපි ගිහිල්ලා බලමු open කරලා ඇවිල්ලාද කියලා. මෙන්න ඇවිල්ලා තියෙනවා අපේ files ටික. PowerPoint open කරලා බලමු. පළවෙනියට open කරන හින්දා පොඩ්ඩක් වෙලා යනවා මේකට. ඔයාලට බලා ගන්න පුළුවන් මේවා වැඩ කරනවා. ඔටෝ මේවා ඇක්ටිවේට් වෙලාමයි එන්නේ. ඇනිමේෂන්ස් සේරම වැඩ. මේක සේව් කරන්න නැහැ. එහෙනම් අදට වීඩියෝ එක මෙච්චරයි. මේ වීඩියෝ එක හොඳ නම් මේක ලයික් කරන්න. මාව සබ්ස්ක්‍රයිබ් කරන්න. යාළුවන්ටත් බලන්න මේක ෂෙයා කරන්න.